පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ අපේ ධම්මපද පාළියේ යමක වර්ගයේ සඳහන් වන 16 වෙනි ගාථා රත්නය. සතුට පින්කල තැනැත්තාට නිතර වැඩෙනවා. ඒ බව තමයි මේ ගාථා රත්නයෙන් සඳහන් කරන්නේ. ඉද මෝදති පෙච්ච මෝදති කත පුඤ්ඤෝ උභයත්ත මෝදති සෝ මෝදති සෝ පමෝදති දිස්වා කම්ම විසුද්ධිමත්තනෝ. මේ ගාථා රත්නයේ සරල තේරුම තමයි කුසල් කළ තැනැත්තා මෙලව පරලොව බොහෝසේ සතුටු වෙයි. අපේ භාග්‍යතුන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ මේ ගාථා රත්නය දේශනා කොට වදාළේ ධම්මික කියන උපාසක මහත්මයා නිසා. භික්ෂුන් වහන්සේලා අහපු ප්‍රශ්නයකට පිළිතුරක් සපයීමත් සමග භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ සවැත් නුවර එක උපාසක මහත්මයෙක් හිටියා ධම්මික කියලා. ධම්මික උපාසක මහත්මයා පිළිතුරේ ලොකු වත්පොහසත් කෙනෙක් නෙමෙයි. ලෞකික ධනයෙන් වත්පොහසත්කමක් නොතිබුණාට ලෝකෝත්තර ධනයෙන් හරි පොහසත්. සිල්වත්කම් ගුණවත්කම් අතින් බොහෝම උසස් කෙනෙක්. නමුත් එයාට සාමාන්‍යවත්කම් බොහොම හිගයි. නමුත් ගුණවත්කම් හුඟක් තිබුණා. දරුවෝ 14 දෙනෙකුගේ තාත්තා කෙනෙක්. පුතාලා 7 දෙනෙකුත් දියණිවරු 7 දෙනෙකුත් හිටියා. උපාසක පිරිස අතර සියලු උපාසක පිරිසට ජේෂ්ඨයි. හැමෝටම උපදෙස් දෙන්න පුළුවන් මට්ටමක හිටියා. ඉතින් බොහොම සතුටින් සමාදන් වෙච්ච සිල් ආරක්ෂා කරගෙන තුනුරුවන් පිළිබඳව අසීමිත පැහැදීමෙන් විවිධාකාර පුණ්‍ය කර්ම සිද්ධ කර ගනිමින් තමන් ලබාගත් වටිනා ජීවිතය හැම අතින්ම සාර්ථක කරගත්ත කෙනෙක්. කවුරුත් වයෝවෘද්ධ වෙලා කවදා හරි දවසක මරණයට පත් වෙන එක ලෝක ස්වභාවයනේ. ඉපදුනොත් කෙනෙක් ඒකාන්තයෙන්ම මැරෙනවා. මැරෙන්න කාල සීමාවක් නැහැ. ලාබාල කාලෙම මැරෙනවා. දහරාච මහන්තාච යේ බාලෝ යේච පණ්ඩිතා සබ්බේ මච්චු වසං යන්ති සබ්බේ මච්චු පරායතා. දහරාච කියලා කියන්නේ දරුණු කාලේ. දහර කාලෙත් මැරෙනවා. වැඩි වී පැමිණිලත් මැරෙනවා. සඳෑ සමයට ගිහිල්ලත් මැරිලා යනවා. උගත් නුගත් හැමෝම මැරෙනවා. ධනවත් දුප්පත් හැමෝමත් මැරෙනවා. අංගේ වගේ ධම්මික උපාසක මහත්මයාත් ක්‍රමානුකූලව වයෝවෘද්ධ තත්ත්වයට පත් වෙලා දැන් නම් මරණාසන්නයි. මෙන්න මේ මරණාසන්න කාලේ තමන්ගේ ළමයින්ට කතා කරලා කියනවා මට බණ ටිකක් අහන්න ඕනේ කියලා. හොඳ සිහියෙන් ඉන්නවා. මට බණ ටිකක් අහන්න ඕනේ. දරුවෝ මේ කාරණාව ජේතවනාරාමයට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේටත් මතක් කළා. බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා දැනුවත් කරලා භික්ෂුන් වහන්සේලා පිරිසක් මෙතෙන්ට එව්වා. ධම්මික උපාසක තැනගේ නිවසට එව්වා. භික්ෂුන් වහන්සේලා නිවසට වැඩම කරලා උපාසක මහත්මයාත් එක්ක කතා බහ කරලා උපාසක මහත්තයාගෙන් අහනවා මොන වාගේ දේශනාවක් අහන්න කැමති? ඒකට කියනවානේ ස්වාමීනි මම ඉතින් ඉස්සර ඉඳලම සතිපට්ඨාන සූත්‍ර දේශනාව අහන්න හරි කැමතියි. ඒකම දේශනා කරනවා මම අදත් සතුටුයි කියලා. භික්ෂුන් වහන්සේලා මහා සතිපට්ඨානයේ දේශනා කරන්න පටන් ගත්තා. ධම්මික උපාසක මහත්මයා
වැඳගෙන දේශනාවට සවන් දීගෙන ඉන්නවා. මෙන්න මේ වෙලාවේ ධම්මික උපාසක මහත්මයාට ගති නිමිති පහළ වෙනවා. එතන ගොඩක් මරණාසන්න වෙලා ඉන්නේ. දැන් එයාට ගති නිමිති පහළ වෙනවා. ඒ කියන්නේ දැන් මෙලොවින් සමුගන්න ළඟයි. දැන් ඊළඟ උපදින තැන දකින්නවා. ඒකින් ධම්මික උපාසක මහත්මයාට විතරක් නෙමේ ඔබට මට අපි හැමෝටමත් සාධාරණ ධර්මතාවයක්. කතා කරගන්න බැරි වුණාට, කියා ගන්න බැරි වුණාට මේ ලෝකේ අතහැරපු ගමන් මම ඊළඟට යන්නේ කොහෙද, උපදින්නේ කොහෙද කියන කාරණාව මෙහෙන් දැනගෙනම තමයි හුඟක් වෙලාවට යන්නේ. නොදැන නෙමෙයි. ගියාට පස්සේ වෙන කොහෙවත් උපදිනව නෙමෙයි, යන තැන දැනගෙනම තමයි යන්නේ. ඉතින් ගති නිමිති වලට ඕනම දෙයක් පේන්න පුළුවන්. ධම්මික උපාසක මහත්මයාට නම් පේන්නේ දෙව්ලොව. ජීවිතයේ වැඩියෙන් ප්‍රගුණ කරපු දේවලුත් පේනවා කියලා සඳහන් කරනවා. සමහර කෙනෙකුට මල් පේන්න පුළුවන්. සමහර වෙලාවට මල් වල වර්ණ පේන්න පුළුවන්. සමහර අයට දෙව්ලොව පේන්න පුළුවන්. සමහර අයට ලේ පේන්න පුළුවන් රතු පාට. සමහර අයට ගිනි දැල් පේනවා. මේ වගේ විවිධ ගති නිමිති පහළ වෙනවා. ඉතින් කොහොමත් හොඳ දෙයක් දකින්න තිබුණා. අවසාන මොහොතේ යමපල්ලු දැක්කොත්, මස් ගොඩවල් දැක්කොත්, නැත්නම් ගින්දර දැක්කොත් ඒක හරි අවාසනාවන්ත වෙන්න පුළුවන්. නමුත් ඉතින් එහෙම නිමිත්තක් දැක්කහම අනේ මට නම් බෑ කියලා කියන්නද? බේරගන්න කෙනෙකුට කියන්නද? මොකේකටවත් කාලයක් නැන්නේ. අන්න ඒකට තමයි බුදුදහම තියෙන්නේ. අපේ බේරගන්න කෙනෙක් ඉන්නවනම් භාග්‍යතුන් වහන්සේ විතරයි. අන්න එතකොට තමයි භාග්‍යතුන් වහන්සේගේ වටිනකම තේරෙන්න ගන්න ගිනි දැල් පේනකොට. නමුත් වටිනකම තේරෙනවා. නමුත් කරන්න දෙයක් නැහැ. දේවදත්ත වික්ෂුවත් එහෙමනේ. ඇදගෙන යනකොටනේ තේරුනේ. කලින් තේරුම් අරගත්තා නම් කොච්චර දේවල් කරගන්න තිබුණද? ඒ වගේම තමයි ඔබටත් මටත්. අපිත් බලාගෙන ඉන්නවා තව කල් තියෙනවනේ කියලා. නමුත් ඇති කලක් නැන්නේ. කවුද දන්නේ හෙට උදේ නැගිටීද කියලා. අංගේ නිසා අප්‍රමාදී වෙන්න කියන එක තමයි භාග්‍යතුන් වහන්සේගේ අවවාදය. වෙන කවුරු අපිව බේරන්නද? ධම්මික උපාසක මහත්මයා එක්ක යන්න දැන් දිව්‍ය ලෝක 6ෙන්ම ඇවිල්ලා. දිව්‍ය රත නවත්තගෙන ඉන්නවා. දෙවියෝ අතර වාදයක් තියෙනවා. අපි ධම්මික එක්ක යන්නේ. අනික් දෙවියෝ කියන නෑ අපි එක්ක යන්නේ. තව පිරිසක් කියන නෑ ඔය දෙගොල්ලම එක්ක නෙමෙයි අපි එක්ක යන්නේ. දැන් දෙවියන්ගේ වාදයක් මෙතන ධම්මික උපාසක මහත්මයා අරන් යන්නේ. පිරිත් අහනකොට උපාසක මහත්තයාට මේක පේනවා. ඒක නිසා බණ අහන ගමන් තමන්ගේ අත ටිකක් උඩට උස්සලා ටිකක් ඉවසන්න කියලා කිව්වා. ඒ වෙලාවේ නැත්නම් නවතින්න වගේ කිව්වා. හාමුදුරුවෝ හිතුවා පිරිත නවත්තන්න කිව්වා කියලා. උන්වහන්සේලා පිරිත නවත්තලා වැඩියා. නමුත් ධම්මික උපාසක මහත්තයාට මේ කාරණාව දැන් ලොකු කල්පනාවක් නැහැ උන්වහන්සේලා වැඩිය කියලා. ඒකතන දෙවියන් එක්ක සම්බන්ධ මේ විවිධ හේතු ගොඩක් නේ දැන්. උන්වහන්සේලා වැඩියට පස්සේ අර දරුවෝ ටික ළඟට ඇවිල්ලා අඬා විලාප කියන්න පටන් ගත්තා. තාත්තා ජීවත් වෙලා ඉන්න කාලේ කොච්චර පින් කෙරුවද? දැන් තාත්තා මරණාසන්න කාලේ මැරෙන්න බයයි නේද පිරිත නවත්තන්න කීවි. මේ වාගේ කියා දරුවෝ අඬනවා. එතකොට තමයි පියවි සිහියට ආපහු එන්නේ. ඒතර අහන කෝ හාමුදුරුවෝ උන්වහන්සේලා වැඩියා. ඇයි වැඩි? දැන් තාත්තා උන්වහන්සේලාට කිව්වනේ ඇති කියලා. එතකොට කියනවා ළමයින්නේ මම කිව්වේ පිරිත නවත්තන්න කියලා නෙමෙයි. මම එක්ක යන්න දෙවියෝ වෙවිලා. පිරිත් ටික අහලා ඉවර වෙනකන් ටිකක් නවතින්න කියලා මං උන්වහන්සේලාට කිව්වේ. ළමයින්ට පිළිගන්න පුළුවන්ද? ළමයි කල්පනාව තාත්තා නිකන් දැන් විකාර දොඩවනවා වගේ කියලා.
ඒ නිසා ළමයි කවුරුවත් තාත්තගේ කතාව පිළිගන්නේ නැහැ. ළමයින්ට මේ කතාව අහලා තවත් දුකයි. ඒ මෙච්චර පින් කරපු මිනිස්සයා මේ මරණාසන්න කාලේ මොනවද මේ කියවන්නේ? ආංගිතකොට කියනවා මං එහෙම මේ හිතට එන දෙයක් කියනවවත් අසිහියෙන් කතා කරනවවත් නෙමෙයි. දරුවන්ට සැකයි නම් දෙවියෝ ඇවිල්ලා කියලා අරන් ඉන්නකො මල් මාලයක් කියලා කිව්වා. මේගොල්ලෝ ගිහින් හදාගෙන ආව මල් මාලයක්. ඊට පස්සේ දරුවන්ගෙන් අහනවා මේ දිව්‍ය ලෝක හයෙන් මොන දිව්‍ය ලෝකෙට යනවටද කැමති කියලා. දරුවෝ කියනවා ඉතින් දිව්‍ය ලෝක අතරේ තුසිතේ නම් හරි උසස් තැනක් නේද කියලා. එහෙනම් තුසිත දෙවියෝ මාව එක්කේ මම මේ මල් මාලේ දැන් අහසට විසි කරනවා. පුතේ මේ මල් මාලේ තුසිත දෙවියෝ අල්ල ගන්නවා කියලා කිව්වා. දැන් හිත පිහිටවල තියෙන තුසිතේට අවුරුදු 57 කෝටි 60 ලක්ෂයක් අවශ්‍යයි. තුසිත දිව්‍ය ලෝකේ මනුස්ස වර්ෂයෙන් අවුරුදු 57 කෝටි 60 ලක්ෂයක්. මල් මාලේ අහසට විසි කළා. පේන කෙනෙක් නැහැ. නමුත් මාලේ අහසට ඇඳිලා තියෙනවා. තාත්තා කියනවා පුතේ තුසිත දෙවියෝ තමයි මල් මාලේ අල්ලගෙන ඉන්නේ. ආන් එහෙම කියලා දරුවන්ගේ හිතේ සතුට උපද්දවල සුළු මොහොතක් යනකොට ධම්මික උපාසක මහත්තයා ඇස් දෙක පියාගත්තා. නිින්දෙන් ඇහැරුණා වගේ ඒත් එක්කම උපදින්නේ කොහෙද? තුසිත භවනේ. දැන් භික්ෂුන් වහන්සේලා විහාරයට වැඩියනේ. ඒතර භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා භාග්‍යතුන් වහන්සේ කොහොමද උපාසක තැන? උන්වහන්සේලා කියනවා ස්වාමීනි මගක් පිරිත දේශනා කරන වෙලාවේ පිරිත නවත්තන්න කිව්වා. අපි ඉතින් පිරිත නවත්තලා ආවා කියලා. බුදුරජාණන් වහන්සේ සඳහන් කළා මහණෙනි ධම්මික උපාසක මෙලවින් සමුගත්ත කියලා. අහනවා ස්වාමීනි ධම්මික කොහෙද ඉපදුනේ? භාග්‍යතුන් වහන්සේ දේශනා කළා නින්දෙන් ප්‍රබුදුනා වගේ තුසිත භවනේ උප්පත්තිය ලැබුවා කියලා. ආන්ගේ කාරණාව මුල් කරගෙන තමයි මෙන්න මේ ගාථා රත්නයේ දේශනා කොට වදාළේ. ඉද මොදති පෙච්ච මොදති කත පුඤ්ඤෝ උභයත්ත මොදති. පින්කල තැනැත්තා මෙලවත් සතුටු වෙයි. පරලොවත් සතුටු වෙයි. කත පුඤ්ඤෝ උභයත්ත මොදති. පින්කල තැනැත්තා මෙලව පරලොව දෙකේම උභය කියන්නේ ඒකනේ. උභයත්ත මොදති. මෙලව පරලොව දෙකේම සතුටු වෙනවා පින්කල තැනැත්තා. ඉතින් ඒ කාරණාව පිළිතුරු පැහැදිලි කරනවා. කත පුඤ්ඤ කියලා කියන්නේ ඇයි? මොනවද කළ පින්? සඳහන් කළා ලෝභකම් නොකොට ද්වේෂය නැතුව මුලාවටපත් නොවි යම් කෙනෙක් යම් කුසලයක් කරනවද? ලෝභය නැති කරලා, ද්වේෂය නැති කරලා, මෝහය නැති කරලා පින් කරනවද? ලෝභය නැති කරාම මොකක්ද ඉදිරිපත් වෙන්නේ? ලෝභය නැති වුණ තැන තියෙන පින්නතුනි දානය. ද්වේෂය නැති වුණ තැන මොකද්ද තියෙන්නේ? ද්වේෂය නැති වුණ තැන තියෙන මෛත්‍රිය. මෝහය නැති වුණ තැන තියෙන්නේ ප්‍රඥාව. ආන් එහෙමනම් ලෝභ, ද්වේෂ, මෝහ කියන අකුසල චෛතසික ධර්මයන් යටපත් කරගෙන බොහෝසේ පින් කරනවා. කත පුඤ්ඤ කියලා කියන්නේ ඒකයි.